සුබ දවසක් කියලා පිළිගන්නවා Lucifer ස්ටුඩියෝ වෙතින් ගෙනෙන තවත් ලස්සන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්නේ Huawei Y7 Pro 2019 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඇත්තම කොහොම මේ ෆෝන් එක රිලීස් වෙලා දැන් ටික කලක් ගත වුණා. මම ගෙන ආපහු රිවිව් එකක් කරන්න හිතුවේ මේ ෆෝන් එකේ තියෙන විශේෂතා කිහිපයක් නිසා. මුලින් ෆෝන් එක අන්බොක්ස් කරලා අපි බලමු මේ ෆෝන් එකේ තියෙන විශේෂතා ගැන ඉදිරියට. ඉතින් මේ විදිහට තමයි Huawei Y7 Pro 2019 කියන box එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ box එක open කරාම අපිට බලා ගන්න පුළුවන් අපේ device එක. මම ඒක ටිකකට පැත්තකින් තියා ගන්නම්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් SIM remove tool එක සහ paperwork කීපයක් සහ අපේ back cover එක. තවදුරටත් අපිට බලා ගන්න පුළුවන් මේ device එකේ තියෙන charging adapter එක සහ USB cable එක. හැබැයි මේ box එකේ අපිට headset එකක් නම් බලා ගන්න පුළුවන් කමක් නැහැ. බැලු බැලමට ෆෝන් එකේ අපිට අඟල් 6.2ක ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. Huawei ෆුල් ඩිස්ප්ලේ එකක් දෙන්න උත්සාහ කරලා තිනවා. සෙල්ෆි කැමරාවට විතරක් පොඩි කොටසක් නොච්චයක් විදිහට ෆෝන් එක නිර්මාණය කරලා තිනවා. සෙල්ෆි කැමරාවට ඉහළින් අපිට බලා ගන්න පුළුවන් මේ device එකේ sensors වගේම earpiece එක. ඩිස්ප්ලේ එක පහළින් අපිට බලා ගන්න පුළුවන් Huawei logo එක. ඒ වගේම මේ වගේ අඩු මුදලකට අඟල් 6.2ක ඩිස්ප්ලේ එකක් තිබුණත් මේ device එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ HD+ ඩිස්ප්ලේ එකක් විතරයි. ෆෝන් එකේ ඉහළින් අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone port එක වගේම noise cancellation mic එකක්. ඒ වගේම ෆෝන් එකේ side එකේ volume progress වගේම power button එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ එහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන SIM tray එක. මේ device එකට එකවර SIM දෙකක් සහ SD card එකක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ෆෝන් එකේ පහළ අපිට බලා ගන්න පුළුවන් charging port එක වගේම single speaker එකක් speakers දෙකක් තියෙනවා වගේ පේනකොට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ එක speaker එකක් විතරයි. ඒ වගේම මේ device එකේ back එකේ dual camera setup එක සහ ඊට පහළින් LED flash එකක් බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ෆෝන් එකේ ඉස්සරහින් 13 megapixel selfie කැමරාවක් වගේම selfie flash එකකුත් මේ device එකේ දීලා තියෙනවා. selfie කැමරාව තනි කැමරාවක් විතරක් තියෙන නිසා අපිට portrait photos ගන්න පුළුවන් කමක් නැහැ. නමුත් ෆෝන් එකේ back එකේ කැමරා දෙකක් තියෙන නිසා portrait photos ඉතා පහසුවෙන් අලංකාරව ගැනීමට හැකියාවක් තියෙනවා. මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ Android 8.1.0 Android Oreo. ඒ වගේම EMUI 8.2 version එකත් මේ ෆෝන් එකේ 3GB RAM එක බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මේ ෆෝන් එකේ Google's ලගේ හැම free application එකක් වගේම මේ device එකේ තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ device එකේ milliampere 4000ක battery එකක් තිබීමත් මේ ෆෝන් එක ගැන මම නැවත review එකක් කරන්න මගේ එක හේතුවක්. ඉතින් මේ වගේ දේවල් තමයි මේ device එක ගැන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ෆෝන් එක මම මෙලදී ගත්තේ OP mobile කියන ආයතනයේ. මම පල්ලෙහා description එකේ link ටික දාන්නම්. ඉතින් මේ වගේ වීඩියෝ දිගට නරඹන්න කැමති නම් අපේ subscribe කරලා එකතු වෙලා ඉන්න. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයා ගාවටම ගෙන ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. මේ වගේ ලස්සන වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.